අඩේ ඒජන්ට් බොටා මැච් එක දැම්මේ ඇයි බං කිට්ටක් දාගන්න දුන්නේ නෑනේ. මම කොහෙද බං මැච් එක දාන්නේ? කොහෙද බං? අඩේ බලපන්කො තෝ දාලා බලහන්. මම නෙමෙයි බං. ඈ? කිට් වලින් ප්ලේයර් කෙනෙක්ව මයින්ඩ් එපා අයියා. කවුද මේ කෑ ගහන්නේ? කිට් වලින් තමයි බං මයින්නේ. දැන් උඹ බොට් කිට් එක දාන් පලයන්කෝ කවුරු හරි බොටෙක් මොනවා ආ මේ CS එකට ආව වෙලේ ඉඳන් බොටා බොටා කියන්න ලෑස්ති වෙන්න එපා හරිද? කාලෙකින් ඉන්නේ CS එකක් ගන්න එන්නේ. බොටාට බොටා කියන්නේ බොටෝ කියන්න. අඩේ කවුද අයියා ඔයා? මට කවුද කියන්නකෝ ඔයා? ඔය බොටා බොටා කියන ලයින් දෙන්නේ මට. බණ්ඩාර මල්ලිත් එක්ක හැරෙන්න ලෑස්ති වෙන්න බෑ. මම නෑ. ඔව්. පවර් රෙඩ් ආවා. බලපන් අපි ගහන්නේ. ඈ? ෆයිල් නේ බං. ඒ ඔයාට ෆයිල් එකක් දෙන්නද? හැබැයි මං ගාව ෆයිල් තියෙනවා හැබැයි සල්ලි ඕන මචං ඈ. නිකන් නම් ෆයිල්. කීයද ගාන ඒ ෆයිල් එකේ? ඔයාට එක එක ගණන් වලට දෙන්න තියෙනවා. ගැම්මක් අල්ලන්න පුළුවන්ද ඒ වගේ? ඔයාට ෆයිල් එකක් දෙන්නම් ඔයා කීයටද ඔයා ගාව කීයද තියෙන්නේ කියන්නේ? මට සල්ලි අවුලක් නෑ අයියා හෙඩ්ෂොට් තමා ගහන්න ඕනේ මට. මේ හෙඩ්ෂොට් ගහන්න තමයි බං ෆයිල් එකක් දෙන්න. හරි ගැම්මක් අල්ලන්න පුළුවන්ද ඒ වගේ? පුළුවන් පුළුවන්. අප්පෝ එව්ව දාගත්තාම උඹ B2K එහෙම දැකලා තියෙනවද? ඔව්. ඒ කියන්නේ B2K හැක්ද? ඔව්. ඇයි ෆයිල් දාන්න? ඌත් ෆයිල් එක නෑනේ මං හිතුවා මේ නෝමල් ගහන්න කියලා හැක්ද ඒ කියන්නේ? ඒ කියන්නේ ඔයාගේ ෆයිල් එකද B2K එකත් ගහන්නේ? ඈ අයියා? B2K බං B2K ටත් ෆයිල් එක මේ ඔයාලා මාව ගණන් ගන්න නැද්ද කියන්නකෝ? ඇයි මං කියනවට කතා කරන්නේ නැත්තේ ඔයා? ඔයා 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 අපි ගණන් ගන්න ඔයා කවුද? ඔයා අනේ අයියා මේ ඔය වගේ ලොකු ලොකු අයියලා ලයින් දීලා මගෙන් කාලා තියෙනවා ඈ. ඔයාට ගහන්න ඔයාට ෆයිල් එකක් ඔයාට ෆයිල් එකක් දෙන්න නම් ඔයා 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 මොන ලයින් දුන්නත් අපිට මොකද? ඔයා කවුද? මම කවුද කියලා මේ මෙයා දන්නවා. Double kill. දැක්කනේ නේ. මේ ළඟට ගිහිල්ලා අර ඇඩම් බොටාට මිරිකුවේ ගොම් බොටා උඹනේ බණ්ඩාර බං. බණ්ඩාර ගැම්ම. අප්බෝ මොන බණ්ඩාර තමයි ගැම්ම අල්ලන්නේ ඈ? අඩේ මට නම මාව අඳුන්වලා දෙන්නත් බැරුණා මේ අයියලාට. අයියා මම බණ්ඩාර. මේ ඇකවුන්ට් එක අලුතෙන් ගත්තේ. තිබ්බේ ලෙවල් 12 ඇකවුන්ට් එක. බණ්ඩාර කියලා මේ බණ්ඩාර කියලා අයියා කෙනෙක් ගෙන් ගත්තේ. දැන් ඉතින් මං බණ්ඩාරගේ කාර්යය ඉටු ගන්නේ මම. ඉතින් ඇයි බං උඹ බොටෙක් වගේ ගහන්නේ? බොටෙක් වගේ ගහන්නේ කියන්නේ ඉතින් ඒ ලෙවල් 12 ඇකවුන්ට් එක තිබ්බේ ගිය සතියේ ගේම් එක දාගත්තේ. ඊයේ ඉඳන් හරියට දුවා ගන්නවත් බෑ මේ අද ඉඳන් තමයි හරියට මං දුවන්නේ. ස්පීඩ් එකෙන්. අඩේ මේ අයියලා නිකන් මාව ගණන් ගන්න නැති සීන් එකක් තියෙනවා ඈ. උඹ ගණන් ගන්න නෑ උඹ බොටෙක් නේ මල්ලි. සිරාවටම කිව්වේ. මොකද්ද බං? අර බොටෙක් කියලා මට බැන්නේ සිරාවටමද? ඔව් ඇයි බං? අඩේ ඒකට දුක හිතුණා ඈ. අඩේ දෙපැත්තෙම ගැහුවා. ආ ගැම්මක් අල්ල. හරි දැන් මං කියන විදිහට ගහමු. හරි හරි එල්ලම එල්ලම. මාව අල්ලගන්න. අප්බෝ මූ උඹ අල්ලන්න නෑ බං උඹ මාව අල්ලගන්න. අල්ලන්න ඕනද බං ඉතින් ලොල් එකක්වත් දාන්නද බං ඉතින්? අප්පෝ මාමා ලොල් දානවා මෙයාලා. තරහයි ඈ. ආ Double kill. අල්ලන්න ඕනමද බං ඉතින්? නෑ අයියා දැන් මෙහෙමයි. දැන් CS එකක් ගහද්දී හරිද? හෙලෝ. හෙලෝ හෙලෝ කියන්න. ආ මේ CS එකක් ගහද්දී අයියා අපේ අර මේ තියෙන්න ඕනේ අර කණ්ඩායම් හැංගීම. ආ එහෙමද? ඔව් ඒක තියෙන්න ඕනේ. මල්ලි මං ප්‍රශ්නයක් අහන්නම් තරහ වෙන්නේ නැද්ද? අහන්න අහන්න අවුලක්ම නෑ මං කියලා දෙනවා. ඔයා මේ බ්ලැක් ස්ටේජ් දැකලවත් තියනවද? බලන්නකෝ මේ දැකලා තියෙනවද? බ්ලැක් ජර්සි මං දැකලා තියෙනවා. කලින් ආ ඔය තියෙන්නේ මං දැන් ආ දැන් නෙවෙයි කලින් නම් දැකලා තියෙනවා. මල්ලි මං ප්‍රශ්නයක් අහන්නම් තරහ වෙන්න එපා. ආ ඔයා නෙවෙයි ඒ ප්‍රශ්නය ආවේ. අහන්නකෝ අහන්නකෝ ඔයත් අහන්නකෝ මං කියලා දෙන්න අනිවාර්යෙන් කියලා දෙනවා. මේ ඔන්ලයින් ක්ලාස් වෙන්න ගත්ත ෆෝන් එකෙන් නේද ඔය රගන්නේ? නෑ නෑ මට වෙනම ගේමින් එකක් තියෙන්නේ. Asus ROG 5 කියලා එකක්. මරුනේ. ආ කටවල් වැහුණෑ ඉරිසියාවනේ. මේ බණ්ඩාර නම් වදයක් බං මයික් එක ඔෆ් කරගනින් බං උඹ එපා වෙනවා බං. උඹ කෑ ගහන්න අපිට. අම්මට සිරි වුණා අයියා. අර බොටාගෙන් කෑවනේ. මට වන් ටුප් එකක් ඇරියා අර ඇඩම් කාරයා. ඒ මේ අයියා. හෙලෝ. උඹේ මයික් එක ඔෆ් කරගන්න බැයිද බං? ඇයි ඒ? උඹ වදයක් බං උඹේ කට හින්දා අපිට ගහන්නත් බෑ බං.. ඒක නෙවෙයි මේ බණ්ඩාර මල්ලි ගැම්මක් අල්ලලා දෙන්න. ඕ මොකද්ද බං ඔය මයික් එක කරන්නේ බං? උඹ ලාභයන්නේ බං. අඩේ එහෙම කියන්න එපා ඉතින් මට කවුරුත් යාළුවොත් නෑනේ. මොන කිව්වද? තව ටිකක් එහා මෙහා වුණා නම් බොටා කවුද බලන්න තිබ්බා මේ කොළ පාට වෝල් අයියාගේ පතුරු ගහනවා තව පොඩ්ඩෙන්. මෑ අසංකරලා රෑනවා. First blood. Hello. ඒ මේ ඒක නෙවෙයි අයියා. ඈ අසංකරලා මේ ලොබියට එනවා. ලොබියට එනවා. මේ අර බං කස්ටම් එකක් ගහන්න. එපා වෙනවා බං මේ බොටා කවුද බං? පළමු ඉන්නවද කියලා අඩේ ඒ ගැන අම්මට උඩ දානනේ. අම්මට සිරි ගත්තනේ. Thank you ඈ. කවුද බං මුව ගෲප් එකට ගත්තේ? අඩෝ නෑ බං මගේ අතේ වැරදිලා බං එබුනේ. අයියෝ. අඩේ ඒ වුණාට ඒකත් ඉතින් සුපිරි ඈ. Thank you ඈ. අඩෝ අඩෝ අඩේ. ඒ මුව කික් කරමුද? එපා එපා කික් කරන්න එපා. කික් කරලා නම් අහුවෙන්න එපා පුතෝ ඈ. ඇකවුන්ටුත් එක්ක බෑන් කරලා දානවා මට. බෑයි මොනවා කරන්නද? උඹ මොන කොටෙද්ද කියපන්කෝ. ඇකවුන්ට් බෑන් කරගන්න ඕනිද? උඹ ඈ? මොකෙද්ද බං? හරි ඇකවුන්ට් බෑන් කරගන්න ඕනිද කියන්නකෝ. පුළුවන්ද බං එච්චර දෙයක් කරගන්න? ID එකෙන් මං ඇකවුන්ට් බෑන් කරන්නේ. එහෙම චරිතයක් බණ්ඩාර මල්ලි. අනේ පලයන් බං. B2K ටත් ටැග් දාලා ගත්තොත් උඹ මොන බොටෙක්ද? හරි මම ඒක ඔයානේ කිව්වේ මේ B2K ට හැක් දාලා දුන්නා කියලා. එහෙම නෙවෙයි. ඔයාගේ මට පොඩි දෙයයි අයියා ඔයාලගේ ID ටික බෑන් කරලා දාන්න දෙන්න. ඔයාලගේ ID ටික ගත්තා. ඊට පස්සේ මම එහෙම දුන්නා මේ මං දන්න අයියා කෙනෙක් ඉන්නවා කවිස් අයියා. එයාට දුන්නාම මේ ඔයාලගේ ID ටික එහෙම බෑන් කරලා දානවා. කවිෂ ලොකුද බං ඉතින් ලකියා කතා කරපන් කවුද? එයා ඉන්නේ ෆ්‍රී ෆයර් පරිපාලන එකකේ. කවුද ලකියා මේ මුව කික් කරන්නද බං මුගේ කටබර බං. ගරීනා පරිපාලන ඒකකේ තමයි කවිස් අයියා වැඩ කරන්නේ. අපේ ගමේ කොල්ලෙක්. මේ මුව කික් කරන්නද බං මුගේ කටබර බං. අනේ මේ ඒක නෙවෙයි ඔයා ඇයි මට බොටා කිව්වේ කියන්නකෝ ඉස්සර වෙලා. මේ ලකියා මේ උඹට කතා කරන්නේ බං කතා කරපන්. ලකියා නෙවෙයි ඕන එකෙක් වරෙව් යකෝ. මට බොටා කිව්වේ ඇයි? බොටා කිව්වේ උඹ බොටෙක් ඉන්නනේ බං. උඹේ කිට් එක බලපන්. ඇයි ඇයි බය වෙන්න එපා අයියා. ඒ මගේ කටේ හැටි බය වෙන්න එපා. ඔය නෝමල් කතා කරනවා. බය වුණාද? උඹේ කටට බය වෙන්න පිස්සු දෙයක් උඹ මොන මේ මෙයාලා ඩොල් විතරයි කටවල් වැහිලා. හැබැයි ඔයා තමයි සුපිරිම අයියා ඈ. බය නෑ නේ. සුද මල්ලි. බණ්ඩාර මල්ලිට බය නෑ නේ ඔයා. සුද මල්ලි. කට්ටිය ලොල් විතරයි කටවල් වැහිලා. පව් ඉතින්. මොකද්ද ලකියා මේ බයිනවා බං කතා කරපන්කෝ. අඩෝ ඉතින් මොකද්ද බං මේ පොඩි එකා කියන්නේ බං මේ ඉබි කට්ටක් දාගෙන මොනවාද බං උඹ මේ කිට් දැකලවත් තියනවාද කියහන්කෝ. මොන කිට්ද? මේ දාන් ඉන්නේ ඒවා. කළු ජර්සියද? තියනවද බං? බ්ලැක් ජර්සි එහෙම දැකලවත් තියනවාද කියහන් බං. මේ අයියා මට එකයි ඔයාගෙන් අහන්න දෙන්න හරිද? මොකද්ද? ආ කිය. මේක අහන්නකෝ මට මේක කියන්නකෝ. ආ කියන්නකෝ. ඔයා හිතන් ඉන්නේ මං බොටෙක් කියලාද? ඔව්. ඉතින් උඹ බොටෙක් නේ. ඉතින් ඒකනේ බං උඹට බොටා කිව්වේ අපි. හරි දැන් අර CS වල ඇවිල්ලා මට අච්චර ලොල් දාලා ඇයි එහෙම අපහාස කරේ? ඉතින් උඹ බොටුන්ට බොටෙක් ඉන්නනේ බං. දැන් ඔයාලා මං අහන්නේ ඔයාලා ලෙවල් 1 2 හිටියේ නැද්ද? නෑ අපි ගේම් එක පටන් ගන්නකොටම 65ට ආවේ. ආ ඇකවුන්ට් අරන් රඟන්න එපා හරිද? අපි මේ අරන්නේ මල්ලි ගහන්නේ. ඒක තමා මට පේනවා. අම්මට දිරුවේ ඒ වුණාට මාත් ඇකවුන්ට් එකක් ගත්තනේ අයියා. ඒකනේ උඹත් අරන්නේ රඟන්නේ බොටෝ. මට ඉතින් රඟන්න දෙන්නේ නෑ අයියා. ගමේ නම් ඔය මම ඉතින් වන් ටැප් ටිකක් ගහලා රඟනවා. ඔයාලා වගේ වැඩ්ඩොත් එක්ක මට හැරෙන්නවත් බෑ අයියා. මං දැන් තේරුම් ගත්තේ. අපි ඇකවුන්ට් අරන් රඟන්නේ නෑ මල්ලි. ඒ කියන්නේ ඔයාලා ඔය එකටම ඉඳන් ගහන ඒවාද ඔය? ඔව්. සීසන් 16 ඉඳලම ගහන ඇකවුන්ට් ඒවා. ඉතින් ඒ සීසන් 16 රෙද්දක් ඇඳන් කියන්න පුළුවන් කතාවක් අයියා කිව්වේ. ඔව්. සීසන් 16 ඉඳන් ටාටර්නේ. ඇයි උඹ එකේ ඉඳලාද ගහන්නේ? උඹ ගහන්නේ 40 ඉඳලා. මොන කොටේද? මම සීසන් 4. ඒ උඹලා බං සීසන් 4. අඩෝ උඹ අඩෝ කොහොමද බං උඹ සීසන් එක බැලුවේ බං ඉතින්? අර ID එකේ අන්තිම අංකේ නේ. අම්මට උඩු ඒක බං ඉතින්. ඉතින් අන්තිම අංකෙන් බැලුවොත් උඹ සීසන් 5 නේ බං. මාත් ඒක තමයි 4 5 ඔය පොඩ පොඩ දන්නේ නැද්ද අයියා? එතකොට ඔක්කොමලා පහේ නේ බං. එතකොට ඔයත් පහේ? ඔව්නේ බං ඉතින්. අම්මට සිරි ගහනවා පහක්. විදියට බැලුවොත්. අඩේ ගහනවා පහක් අපි දෙන්නම සීසන් පහේ ගැම්මක් ඈ. අනේ අනේ පවර් මේ පොඩි එකා කික් කරාම බං බොට්ටු ෆෝම් කරන්නේ නැතුව. කික් කරමුද බං ඉතින් මූ මොකෙද්ද බං? ආ කට්ටියට රිදිලා අඩේ අයියා අපි දෙන්න සීසන් පහේනේ කට්ටියට රිදිලා. අම්බෝ අම්බෝ මේ ගොඩක් රිදුනා බං ඉතින් මාව මේ ඉස්පිරිතාලේ අරන් යන ගමන් ඉන්නේ. අනේ පලයන් බං යන්නේ. අඩේ අයියා මට ඇඬෙනවා බං ඉතින්. මේ මෝඩ කතා කියන්න එපා. මේ මට මෙච්චරයි අයියා අන්තිම අවසාන වශයෙන් දැනගන්න තියෙන්නේ. හරිද? ආ කියන්නකෝ උඹ බොටෙක් බං. හරි ඒක නෙවෙයි. ඇයි ඔයා මට ලොල් දැම්මේ? උඹ බොටෙක් ඉන්නනේ බං උඹ බොටෙක් නිසා. ගන්න ඕනේ. ඈ? සල්ලි දීලා ගත්තේ අපි සල්ලි දීලා ලොල් එක් ගත්තේ අපිට ඕන වෙලාවට දාන්න. ඇයි මාව නටවන්නේ? ඇයි මාව නටවන්නේ? නටවන්න එපා මාව. අනේ නටපන් බං උඹ. අපි කියන දේ නටහන් බං. මේ මාව නටවන්න එපා. මාව නටවන්න එපා. එපා එපා නටපන් බං ඉතින්. මං මේ එක එක අය පදවලට නටන එකෙක් නෙවෙයි යකෝ. අනේ අනේ ආ වරෙන් ආ තරගෙට වරෙන් උඹ පීසි වනේ. බලන්න උඹ මම කොම්පියුටර් මේ මොන බොටෙක්ද මේ බං? කතාව ඇදුන වැඩි මට මේ වැඩ තියෙනවා මට ටූර්නමන්ට් වගයක් තියෙනවා ඒක නෙවෙයි මේ ටූර්නමන්ට් වගයක් මේ මට ටූර්නමන්ට් වගයක් තියෙන්නේ. මොන ටූර්නමන්ට් බං උඹ අරන් යන්නේ? ඔව් මං ටූර්නමන්ට් ගහනවා ඔව්. උඹ ටූර්නමන්ට් බලන්න එක්කයි යන්නේ බලන්න. නෑ නෑ මම ටූර්නමන්ට් ගහනවා ඔව්. උඹ එක්කයි යන්නේ. හරි ඒක නෙවෙයි. කවුද ටූර්නමන්ට් එකේ ඉන්නේ කියා? ටූර්නමන්ට් එක අපේ ගමේ කොල්ලෝ සෙට් එක රවින්දු මල්ලිලා එන්නේ. මට හුඩු. ගමේ කොල්ලෝ එක්ක බං උඹ එල්ලේ ටූර්නමන්ට් එකක්ද බං ගහන්නේ ඉතින් බං? එල්ලේ නෙවෙයි ෆ්‍රී ෆයර් ගැම්ම. ගමේ ගැම්ම අල්ලන්නේ මේ රවින්දු මල්ලිලා එහෙම ඉන්නේ. මේ එනවද බලන්න? ඒ රවින්දු මල්ලි ලොකුද බං ඉතින්? රවින්දු මල්ලි නෑ පහේ පන්තියේ කොල්ලෙක් පොඩි එකෙක්. මම නෑ ඕකට ගහනවත් එක්ක කනටත් එක්ක ගහනවා මං. ඉතින් අපිට කියන්නේ ඇයි බං ඉතින්? අඩේ සෝරි ඈ. මේ අවුලක් නෑ මට ඒක නෙවෙයි. මට ටූර්නමන්ට් එකට යන්න කලින් ඔව්. කන්ට විතරද බං ගහන්නේ? ඔව් ඔව්. මේ ඒක නෙවෙයි මට අදාළ නෑ ඔයාලව නම්. මේ ඒක නෙවෙයි මේ කස්ටම් එක ගහමුද? මේ මේ යා ආ ගහමු. හරි මේ එක වෝස් තුන. එක වෝස් ඒ මොකද්ද? අර කට්ටිය කියන්නේ 1 විස් 1 විස් 3. 3 උඹට ගහන්න පුළුවන් වෙයිද දන්නේ නෑ බං. නෑ බං ඉතින් මේ CS rank එකක් අප් කරන වෙලාව බං මුට ගහන්නේ. අඩේ ලකි අයියා එහෙම කියන්න එපා. අපි බෙදිලාද ගහන්නේ? නෑ නෑ එක වෝස් තුන. එක වෝස් තුන අඩේ 1 වෝස් 3 ද බං ඉතින් උඹ හරියට කියපන් බං. හරි එක එක්කෙනා හරි කරමු. අපි පස්සේ අප් කරමු. හරිද? ආ අදපන් අදපන්. ආහා. මං අප් කරලා දෙන්න. ඒ තේරෙනවා මට ඔයාලා CS ගහගන්න අමාරුයි. හරි හරි. බණ්ඩාර මල්ලි මොකක් හරි කරලා දෙන්න. Primera sangre. Asesinato doble. I redefine any definition you got. I am the tiger, I'm making steps to the top. The flames that we put up, you gotta hand me the rock. They can see, they cannot stand it. All I know, the flow harder than a Scotch bunny. Primera sangre. You cannot manage. Tell you anything what you want, bitch, I'm a fucking phenomenon. This ain't what you want, bitch, I'm a fucking phenomenon. Asesinato triple. Primera sangre. When I start ripping away, I'll have your fucking head spinning. I'm known to spit vicious, release bombs and go tick tick. Boom, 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 leave that head missing. I'm a phenomenon, stacking cheese like Asesinato triple. the mob. I'm moving fast like Primera sangre. I'm independent, so I'm not your fucking starving like it's Ramadan. Sick, twisted, gifted, can't copy, printed, can't hold me down. I shape shift, I'm liquid. I kill this beat, I might get convicted. They know how I move, it was predicted. Persistent, spoke it into existence, so consistent, no assistance. Hear me once become addicted. If I rap, then I live it. There's no cap when I be bringing this. This ain't what you want, bitch. I'm a fucking phenomenon. Triple. This ain't what you want, bitch, I'm a fucking phenomenon. Primera sangre. Asesinato triple. Asesinato triple. Asesinato triple. Asesinato. බලමු ඩයල් ටික ඉන්නවා. මොනවා කියේද දන්නවද? හා අයියේ. ඒ මේ මූනේ බං ඇයි බං උඹ හැක් දාලා ගහන්නේ? හැක් දාලා ගහන්නේ? දැන් ඔයාලා CS up කන්න එහෙම ගියේ නෑ. ෆයිල් දාලා නේ බං ගහන්නේ උඹ එනකන් හිටියේ බං. ඇයි බං උඹ ෆයිල් දාලා ගහන්නේ? අර ඉතින් ෆයිල් දාලා ගහලා තේරුමක් නෑනේ බං ඉතින්. අප්පෝ හැකියාවෙන් ගහපන් ලගිය. ඉතින් අඩේ ෆයිල් දාලා ගැහුවොත් බෑන් වෙන්නේ නැද්ද? නෑ පින් එක නෑ කියන්න. අර බොරු කියන්න ඉතින් උඹෙන් තෑගි ගන්නද බං ඉතින්. හරි හරි මං කොහොම හරි ඔයාලා සෙල්ලම් කරා සුපිරියට. මේ මට මේකට සබ් තුනක් දානවකෝ. මොනාද දාලා ඕනේ? සබ් තුනක්. ඕකට සබ් තුනක් දාලා දෙනවා. හරි හරි අයියා අපි පස්සේ 100 සබ් කරමු. මං ඔයාලට ගහන විදිහ එහෙම කියලා දෙන්නම්. පස්සේ අප් කරමු ඈ. මං යනවා ඈ. මං ටූර්නමන්ට් එක තියෙනවා. මේ අර අපි දන්න අයියා කෙනෙක්ගේ ඇකවුන්ට් එක. මං යනවා මං යනවා.